අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම නිමා YouTube channel එකට. ඉතින් නිමා YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකක තමයි ඔයා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මීට කලින් වීඩියෝ එකකින් අපි කතා කරා Linux පාවිච්චි කරොත් අපිට ලැබෙන වාසි කිහිපයක් ගැන. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට Linux පාදක වෙච්ච මෙහෙයුම් පද්ධතියක් ඔයාලගේ කම්පියුටර් එකේ සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියන එක ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් වීඩියෝ යන කලින් ඔයා අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මම මීට කලින් කරපු වීඩියෝ එක බැලුවේ නැත්නම් පොඩ්ඩක් බලලා එන්න. ඒකෙන් මට මේ ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි මීට කලින් වීඩියෝ එකෙන් කතා කරා DistroWatch කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට කැමති ඔයාලට ගැලපෙන විදිය OS එක තෝරගන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට කිව්වා OS ගොඩක් තියෙනවා කියලා මේ DistroWatch site එකේ. ඉතින් එතනදී ඔයගොල්ලන්ට ගියාම ඕන තරම් OS තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට ඉන්ස්ටෝල් කරන්න කියලා දෙන්නේ fedora කියන OS එක. ඉතින් ඔයාලා beginners වෙන වශයෙන් ඔයගොල්ලෝ මේ Linux වලට අලුත් අය වශයෙන් තෝරගන්න පුළුවන් OS කිහිපයක් තියෙනවා. කැමති කෙනෙක් Linux Mint පාවිච්චි කරන්න පුළුවන්, Ubuntu පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම fedora සහ තවත් ඔයගොල්ලන්ට තව ගොඩක් හොයලා බලුවොත් beginners ලට සුසු OS ගොඩක් හොයා ගන්න පුළුවන්. ඉතින් මම අපේ YouTube channel එක කරා මුලින්ම මේ fedora ගැන කතා කරන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ fedora download කරගන්න. ඉතින් මම fedora download කියලා search එකක් දාන්නම්. ඉතින් මේ විදිහට උඩින් එන link එක උඩ මම click කරනවා. ඉතින් ඊට පස්සේ අපිට fedora.org website එකට යනවා getfedora.org. ඉතින් මෙතන මේ fedora workstation කියලා තියෙන්නේ. මේක download now කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මෙතනින් අපිට තෝරගන්න කීපයක්ම හම්බ වෙනවා. ඉතින් මෙතනින් fedora 35 36 ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. ඉතින් මම 35 තමයි download කරගන්නේ. ඉතින් GB 1.9ක ෆයිල් එකක්. ඉතින් මේක මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ආයි වීඩියෝ එකට සෙට් වෙමු. හරි guys, ඉතින් මෙන්න මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්නකෝ fedora workstation ISO ෆයිල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේ ISO ෆයිල් එක pen එකකට bootable කරගන්න එක. ඉතින් මේ bootable කරගන්න ඔයගොල්ලෝ Windows computer එකක් පාවිච්චි කරනවා නම් මේ Rufus කියන software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ Rufus කියලා search කරලා උඩින් වෙන link එකෙන් යනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් මෙන්න මේ Rufus කියලා තියෙන මේක download කරගන්න පුළුවන්. ඉතින් මේක Windows computer වලට තමයි තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ මම වීඩියෝ එක කරන්නේ Linux එකකින්. හැබැයි ඔයාලට Windows computer එකකින් මේ installation එක මම මේකේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට bootable file එකක් bootable විදිහට pen drive එක bootable කරන්න දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට ඉතින් YouTube එකේ පොඩ්ඩක් search කරලා බලුවොත් මම හිතන්නේ බලා ගන්න පුළුවන් වෙයි. මේ අපිට වීඩියෝස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකක් බලලා pen එකට මේ ISO එක boot කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තිබුණොත් පහලින් කමෙන්ට් කරන්න. මම bootable pen drive එකක් හදාගන්න විදියත් වීඩියෝ එකකින් වෙනම කියලා දෙන්න. ඉතින් ඔයාලා pen එක bootable කරගත්තට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට කරන්න දෙන්නේ ඔයාගේ laptop එක ඔයා computer එක restart කරගන්න pen drive එක plug කරලා ඊට පස්සේ BIOS option වලට යන්න. ඉතින් ඔයා BIOS වලට යන්න දන්නේ නැත්නම් ඔයගොල්ලෝ Google එකේ search කරන්න ඔයාලගේ laptop එකට අදාළ BIOS එක. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් සරල දෙයක්. ඉතින් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැන පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. පුළුවන් ඒකට මම reply කරන්නම්.
සමහරට ඒ ගැන දන්න කට්ටිය ඉන්නවා. ඒ අයත් වීඩියෝ කමෙන්ට්ස් වලට රිප්ලයි කරන්න. එහෙනම් ඉතින් අපි ඊළඟට බලමු ඉන්ස්ටොලේෂන් වීඩියෝ එක. හරි ඉතින් පෙන් ඩ්‍රයිව් එක බූට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට තෝරන්න පුළුවන් start fedora workstation live 35 කියන එක හෝ test this media and start fedora workstation live 35 කියන එක. ඉතින් මම මෙතනින් දෙවෙනි එක තෝරගන්නවා. එතනදී අපිට අර අඩු RAM එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳින් install වෙලා එනවා. ඉතින් මම මේ දෙවෙනි එක තෝරලා enter කරනවා. හරිද මම විදිහට මේක තෝරගෙන enter කරනවා. හරි ඉතින් මේ වෙලාවේ පොඩ්ඩක් මගේ මැෂින් එක නම් පොඩ්ඩක් ස්ලෝ වුණා වගේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් යන හින්දා. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට මේ live voice එක load වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් ඔයාලට fedora එක පොඩ්ඩක් check කරලා බලන්න ඕන නම් මේ try fedora කියන එක දීලා පොඩ්ඩක් කියලා වැඩ කරලා බලන්න පුළුවන්. ඉතින් අපි කෙලින්ම install කරගෙනම පාවිච්චි කරලා බලමු. ඉතින් මම install fedora කියන එකට click කරගන්නවා. ඉතින් දැන් අපිට Linux මේ fedora installation setup එක දැන් අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයා මෙතනින් මේ සිංහල තෝරගන්න එපා. ඉතින් සිංහල එක වැඩ ගන්න කියලා අපිට අමාරුයි. ඉතින් මම ඉංග්‍රීසි කියන එක තෝරලා United States දීලා මේ කන්ටිනියු කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට time and date එක මෙතනින් කොලම්බෝ කියන එක ලංකාවට ක්ලික් කරලා ඊපස්සේ කොලම්බෝ කියලා සිලෙක්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ ඒක done දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් ගිහිල්ලා ඔයාලගේ hard එක තෝරලා done දෙන්න. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ begin installation කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් installation එක වෙනම මේකට පුංචි වෙලාවක් ගත වේවි. ඉතින් ඔයාලට මේ fedora workstation එක 2GB RAM එක වගේ වුණත් run කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේ ටිකේදී පොඩ්ඩක් වීඩියෝ එක fast forward කරන්න. නැත්නම් ඔයගොල්ලෝ ගොඩක් වෙලා බලන් ඉන්න වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා. මේ ඔයගොල්ලන්ට ගොඩක් වෙලා යනවා වීඩියෝ එක ඊටම කෙටි කාලෙකින් ගියා කියලා බය වෙන්න එපා. මම තියෙන්නේ ඉතින් ඊට පස්සේ මම finish installation කියන කොට ක්ලික් කරනවා. හරි අපේ installation එක දැන් complete වෙලා තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ දැන් මේ install වෙච්ච OS එකේ නෙමෙයි අපි ඉන්නේ මේ live එකේ තමයි මේ ඉන්නේ live OS එකේ. ඉතින් ඔයාලට දැන් මේක ඔයාලගේ computer එක restart කරගන්න.
ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක කලවන්නත් අමතක කරන්න එපා. පුළුවන් අපිට ඉතින් ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක අනිවාර්යෙන් කලවන්න අමතක කරන්න එපා. හරි ඉතින් ඔන්න මෙන්න මේ විදිහට අපේ ඉන්ස්ටෝල් කරපු OS එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් welcome to fedora linux 35. ඉතින් ඔයාලට මෙතනින් start setup කියන එක ක්ලික් කරගන්න. මෙතනින් මේ ටික් අයින් කරන්න යන්නේ නැහැ මම. next දෙනවා. ඔන්න next දෙනවා. ඔයගොල්ලන්ට කැමති නම් මෙතනින් account එක add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පස්සේ add කරගන්න පුළුවන්. මම මෙතන skip දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයා කම්පියුටර් එක පාවිච්චි කරන නම දෙන්න. ඉතින් මම නිමා කියලා දෙන්න. ඊට පස්සේ මම next කියන එක ක්ලික් කරන ගන්නවා. ඊට පස්සේ password එකක් අහනවා. ඉතින් ඔයා කැමති password එකක් දෙන්න. ඉතින් මම ගොඩක් ලේසි password එකක් දාන්න. ඉතින් ඔයාලට බලන්න this is a weak password කියලා වැටෙනවා. ඉතින් ඔයා හොඳ strong password එකක් දාගන්න. ඊට පස්සේ මම next කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් all done කියලා ආවා. ඉතින් මම ඊට පස්සේ start using fedora linux කියන මේ බටන් එක ක්ලික් කරගන්නවා. දැන් අපේ installation එක සම්පූර්ණයෙන්ම සාර්ථකයි. මෙතනින් අහනවා දැන් අපි tour එකක් එක්ක යන්න කියලා. ඉතින් ඔයා කැමති නම් මේ take tour කියන එක ක්ලික් කරලා ඉතින් පොඩ්ඩක් බලන්න. මෙතනදී ඔයාලට වැඩ ගන්න විදිය පොඩ්ඩක් පැහැදිලිවම කරලා තියෙනවා. ඉතින් ඔයා අලුත් කෙනෙක් නම් පොඩ්ඩක් මේක බැලුවට අවුලක් නැහැ. ඉතින් ඔන්න විදිය තමයි අපේ ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරේ සම්පූර්ණයෙන්ම Linux ඉන්ස්ටෝල් කරගන්න විදිය. ඔයගොල්ලන්ට කැමති නම් සම්පූර්ණයෙන්ම මෙන්න මේ මම වීඩියෝ එකේ කියලා දීපු විදියට Linux ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් fedora linux. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට dual boot විදියට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් virtual box එකක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මේ මම මේ ක්‍රම තුනෙන් වඩාත්ම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ සම්පූර්ණයෙන්ම Linux OS එක ඉන්ස්ටෝල් කරගන්න. මොකද virtual box එක ඉන්ස්ටෝල් කරන නම් එච්චර අපිට ලොකු අත්දැකීමක් ලබා ගන්න හම්බෙන්නේ නැත්තර dual boot එකේදී අපි ගොඩක් දුරට අපි පුරුද්දට නිකන් Windows වලට වැඩිපුර යන්න උත්සාහ කරන ඉතින් ඒකට අපිට Linux සම්බන්ධව අලුත් එකක් එකතු කරගන්න හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා මම රෙකමන්ඩ් කරනවා සම්පූර්ණයෙන්ම Linux ඉන්ස්ටෝල් කරගන්න කියලා. පොඩ්ඩක් සමහරවිට බය වගේ තියෙනවා නම් dual boot එකකට ගියාට කමක් නැහැ. ඉතින් ඉස්සරහට තවත් වීඩියෝ ටිකකින් හම්බෙමු. එහෙනම් අදට මම sign out වෙනවා. මම නිමා